දේවානම්පියතිස්ස මුවා පස්සේ බුවා මේ මොකද්ද බෝ එකක් අරගෙන පැන්නේ, මේ යකා පොරවක් අරගෙන මුවෙක් පන්නනවා කියලා. තියෙනවා. එහාට පලයන් මං කොහෙටද ආයෙත් දන්නේ නෑ, මේක අයින් කරගන්න දන්නේ නැතුව ඉන්නේ. ජී බා. මගේ පැත්තට ජී ජී. ජී ජී වෙනවා තව ටිකකින්. මේ මොකද මේ තැරි හිටින්නේ අම්මට පයිලට් අයියා. අඩෝ. චන්දරේ සද්දේ විතරයි බඩු නෑ. විතරද මේ? ඒ කපනවා ඈ, කපනවා ඈ. හරි. මොනවද මේ ගන්නද මේ ගන්නවද? ඔව් ගන්න ගන්න. මං ගලක් ඔස්ස ගත්තා. ඉරෝන්. දැන් තලා ගනින්. ඔක බස් ඉරෝන් ගිහින් බං. අයියෝ. කවුද ඒ? උදාර කොල්ලෙක්. ඌ බං මේ මුවෙක් පන්නනවා. මුවා දුවනවා මං පන්නනවා, මුවා දුවනවා මං යකෝ දේවානම්පිය තිස්සත් ඔච්චර මුව පස්සේ පැන්නුවේ නෑ බං. කොහාවෙක් අල්ලලා. මොකද්ද බං මේක? අපිට පොතක් තියෙනවා. මොකද හරිද? බං කෑ ගහන්නේ මේ මහරය? හයිඩ්. කෑ ගහන්නේ බං. මගේ බෑග් එක හොරකම් කරා. පිස්සුකමට. මේ ඔයි ඇයි බං මේ එකෙක්ගේ සමහර උන්ගේ ඒවා කොළ පාටින් හෙල්ත් බාර් පෙන්වනවා, සමහර උන්ගේ ඒවා රතු පාටින් පෙන්වනවා. ඇයි මේ ගෝම් කැරිය කෙලපුවා තමයි ඔය රතු පාටින් පෙන්නන්නේ. මේ මට ගහන්න එපා, මේ දුවන්නේ පිස්සෙක් වගේ උට ගහපන්. මොකෙන්ද ගහන්නේ? මේක ඇයි බං කරන්නේ? අත පෙන්න පිහිය. ඔය මොකෙන්ද ඔබ ගහන්නේ? ඔය ගල් ගෙඩියක ඉන්නේ බා. අඩු අඩු මට ගෙඩිය මොකෙන් හරි. අඩු මාව අල්ලපන්, මාව අල්ලපන්, මාව රිවිව් කරපන්. මට ගහන්න එපා මෝඩ කැරියෝ. මහා මෝඩේ. මටත් අනේ බං මටත් ගැහුවා බං. අනේ රිවිව් මොන මගුලද කරන්නේ බෙහෙත් නෑ. අනේ අයෙත් ගැහුවා බං, අයෙත් ගැහුවා බං. අනේ අයෙත් ගැහුවා. හරි හරි ගැහුවා. අනේ මේ බූ වරෙන්කෝ අපි අර එහෙට ගිහින් උඩහ ගිහින් තැනි නමක් හොයාගන්න. ඕකේ මොකද්ද කරන්න තියෙන්නේ? සර්වයිව් වෙන්නද? ඔව් බං සර්වයිවල්. ආ මේකේ තියෙනවා බං මේ. මේකේ තියෙනවා ස්ටෝරියක් තියෙනවා.